ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ මම ඔබට මහා ගැටලුවක් කියලා තියෙන මේ සියවස සහ දශකය ගොඩක් දෙමාපියෝ කියනවා මේ කාර්ය අමාරුයි කියලා. හරිම සරලයි. මම මේක කතා කරන්න හැදුවේ. හොඳයි අපි ඉස්සෙල් බලමු සියවස කියන පාඩම පොඩ්ඩක් ඉගෙන ගන්න. ඊට පස්සේ ප්‍රශ්න වලට උත්තර ලියමු. හොඳයි. මෙන්න මේ වාක්‍යය කියවගමු. පළමුව 10 ස්ථානයේ සහ 100 ස්ථානයේ දැක්කෙන ඉලක්කම් වලින් දැක්කෙන සංඛ්‍යාව ගන්න. ආපහු පාරක් කියන්න. පළමුව 10 ස්ථානයේ සහ 100 ස්ථානයේ දැක්කෙන ඉලක්කම් වලින් දැක්වෙන සංඛ්‍යාව ගන්න. මම උදාහරණයක් පෙන්නන්නම්. ඔන්නක බලන්නකෝ 10 ස්ථානයේ තියෙන 1 100 ස්ථානයේ තියෙන 9. මෙන්න උඩ කිව්වේ ඒක. මම ඒක වෙනම කොටු කරලා පෙන්නන්නම්. ඕන්නක පළමුව ගන්නවා ඉස්සෙල්ලා. ඒ කියන්නේ කීයද ගන්නේ 19. ඔන්න සියවසත් තරනකට කරන පළවෙනිම වැඩේ. මේක පාඩමක් විදිහට ඔයා ඔන්න සටහනක් විදිහට මේ වීඩියෝ එක නවත්තලා මේ ස්ලයිඩ් එක ඉවරනාම ලියා ගන්න මේක. හොඳයි ඔන්න පළමුව කරන වැඩේ. ඊට පස්සේ බලමු. දෙවනුව එම සංඛ්‍යාවට ඒ කියන්නේ මේ 19ට දකුණු පැත්තේ කියන්නේ ඔයාගේ දකුණු අත බලන්න කොයි පැත්තේ තියෙන මේ ලේසර් පොයින්ට් පැත්තේ දකුණක් තියෙන්නේ. මම දකුණ නිතරම කියලා දීලා තියෙනවා. ඔයාගේ දකුණක් තියෙන පැත්ත. 19න් දකුණු පැත්ත. මේ 42 කියනවා කියන්නේ. දෙවනුව එම සංඛ්‍යාවට දකුණු පැත්තේ අගයක් තිබේ නම් මේ 19 මෙහා පැත්තේ අගයක් තියෙනවනේ. කී හරි 1 හරි 40 හරි අගයක් මොකක් හරි තියෙනවා නම් අගයක් තිබේ නම් එකක් එකතු කරලා මේ 19ට එකතු කරනවා. ඔන්න මම ඒක උදාහරණයක් පෙන්නනවා. මෙන්න එක ස්ථානයේ 10 ස්ථානයේ 100 ස්ථානයේ දෙන්න ගන්නවා 19යි. මෙතන අගයක් තිබෙනවා දකුණු පැත්තේ. ඒකට එකතු කරනවා. දැන් එනවා සියවස 19යි 20යි 20 වන සියවස. ඔන්න මම ආයෙ කියනවා 10 ස්ථානයේ 100 ස්ථානයේ ඉලක්කම් දෙක ගන්නවා 19 එනවා. ඊට දකුණු පැත්තෙන් අගයක් තියෙනවනේ මෙතන 42 තියෙනවා. දකුණු පැත්ත බලන්න එකක් එකතු වෙනවා 20යි. ඔන්න සියවසේ පළවෙනි කතාව. හොඳේ. තව කතාවක් තියෙනවා. අපි ඊළඟට යමු. එම සංඛ්‍යාවට දකුණු පැත්තේ අගයක් නැත්නම් ඒ කියන්නේ මෙන්න මේ 42 වගේ නැත්නම් ඒ කියන්නේ බිංදු දෙක આવොත් අගයක් නැත්නම් එකතු කරන්නේ නැත. එකක් එකතු කරන්නේ නැත. මෙන්න මේක එකතු වෙන්නේ නැහැ. මේක එකතු වෙන්නේ නැහැ. මම උදාහරණයක් පෙන්නන්නම් මේ. ඔන්න බලන්නකො මේ අර 10 ස්ථානයේ 100 ස්ථානයේ සංඛ්‍යාව ගන්නවා. කීයද 19. ඕක තමයි සියවසට ගන්නෙ. ඔන්න ගත්තා. 19 වන සියවස. අර වගේ එකක් එකතු වෙන්නේ නැහැ. ඇයි මේ පැත්තේ අගයක් නැහැ. පැහැදිලි නේද කතාව? 10 ස්ථානයේ 100 ස්ථානයේ ගත්ත සියවස එනවා. දකුණු පැත්තේ අගයක් තිබේ නම් කී හරි තිබේ නම් එකක් එකතු වෙනවා. මොකුත්ම නැත්තම් එකතු වෙන්නේ නැහැ 19 වෙනවා. ඔච්චරයි සියවස. ඔය ඊට ඉතින් සියවස ගැන ඉන්නේ නැහැ. හොඳට මේක සටහනක් විදිහට ඕනනම් ලියා ගන්න වීඩියෝ එක නවත්තලා. දැන් අපි උකට උදාහරණ කීපයක් බලමු. මෙන්න. පහත වර්ෂවල සියවස සොයන්න. ඉස්සෙල්ලා අල්ලන්නේ මේ දෙන්නනේ. ඔන්න ඇල්ලුවා. 19 ඉන්නේ. දකුණු පැත්තේ අගයක් තියෙනවා. එකක් එකතු වෙනවා. කීයද එනවා? 20 වන සියවස. මෙන්න ආයෙ මෙතන අල්ලන්නේ මේ දෙන්නනේ 10 ස්ථානයේ 100 ස්ථානයේ කීයද? 18. දකුණු පැත්තේ අගයක් තියෙනවනේ. මොකක් හරි තියෙනවනේ. හරි? ලොග් ගන්නක් කරන අගයක් තියෙනවනේ 3යි කියන. එන එකතු වෙනවා 18යි 19. මෙතන 19. ආයෙ 10 ස්ථානයේ 100 ස්ථානයේ. ඔබ තමයි සියවස. අන්න දකුණු පැත්තේ අගයක් නැහැ. අන්න බිංදුව. දෙකම බිංදුවේ අගයක් ඇත්තෙම නැහැ. එන එක එකතු වෙන්නේ නැහැ 19. ඔන්න ආයෙනවා මෙතෙන්ට. අපි එකතු 10 ස්ථානයේ 100 ස්ථානයේ ගන්නවා. කීයද 19. සියවස 19. අගයක් තියෙනවනේ. එක හරි තියෙනවා නම් එකක් එකතු වෙන්න ඕනේ. 19 වෙන්න බෑ. අර බිංදුව නම් තමයි එකතු වෙන්නේ නැත්තේ. ඔන්න 20. ආයෙ මෙතෙන්ට එනවා. 10 ස්ථානයයි 100 ස්ථානය ගත්තොත් 20නේ. සියවස 20. හැබැයි දකුණේ අගයක් තියෙනවනේ. ඊටු ඉස්සර වැඩිනේ පොඩ්ඩක් හරි වැඩි. අන්න එකතු වෙන. එහෙනම් 21. ඔන්න පැහැදිලි නේද සියවස? ඔය ටෙඩි දෙයක් නැහැ. මෙතනින් තමයි සියවස ගන්නෙ. ඔය ඉලක්කම් දෙක තමයි සියවස. දකුණෙන් අගයක් තිබේ නම් එකක් එකතු වේ. අගයක් ඇත්තෙම නැත්තම් බිංදු දෙකක් නම් එකතු නෙවෙයි. ඔන්න ඉවරයි සියවසේ කතාව. ඔයිට පිටින් සියවස ඉන්න බෑ පුතේ. හොඳේ. අපි දැන් දශකේ කතාවට යමු. ඔන්න සියවසේ දශකේ හොඳේ. නිකම්ම දශකේ කියලා අහන්නේ නැහැ. උගත් වෙන කතාවක් තියෙනවා. ඒක ඔන්න පස්සේ දවසක මම කියලා දෙන්නම්. සියවසේ දශකේ. හරි? දැන් ඒක අපි බලලා ඉමු පාඩමක් විදියට. පළමුව 10 ස්ථානයේ ඉලක්කම ගන්න. දැන් ගන්න මොකද්ද? හරි ලේසි මතකද යන්න. දශකේ හොයන්න 10 ස්ථානයේ ඉලක්කම ගන්න ඕනේ. බලමු. මේකේ 10 ස්ථානයේ කවුද ඉන්නේ? 2. එහෙනම් අපි 2 තමයි ඉස්සෙල්ලම ගන්න. උඩ දැන් දශකයේ 2. ඊළඟට වෙන්නේ මොකද්ද කියලා බලමු. ඔන්න 2 දශකයේ 2 ගත්තා. හොඳේ. ඊට පස්සේ තව දෙයක් වෙනවා. අර ඉස්සෙල්ලා වගේමයි. දෙවනුව එම සංඛ්‍යාවට කියවන්න. දෙවනුව එම සංඛ්‍යාවට දකුණු පැත්තේ අගයක් තිබේ නම් මේ තියෙන මේ පහ. දකුණු පැත්තමයි බලන්න. ඉස්සර බැලුවේ දකුණ දැන් බලන්න දකුණ. මේ දෙකෙන් දකුණ මේ තියෙන පහ. අගයක් තිබේ නම් එකක් එකතු කරන්න. ඉස්සෙල්ලා වැඩේමයි. දකුණු පැත්තේ අගයක් තියෙන එක එකතු කරනවා. හරි. උදාහරණයක් බලමු. ඔන්න මේකේ දශකය 10 ස්ථානෙන් ගන්නේ
දශකය හොයන්නේ සියවස නෙමෙයි. ඔන්න දශකය දෙක ගත්තා දෙක එනවා. දකුණු පැත්තේ අගයක් තියෙනව නෙමෙයි. අගේ දකුණු අත පැත්ත බලන්න මේ ලෙසමෙන්ට බලන්න. එන එක එකතු වෙනවා. 1 කීයද? 3 වෙනි දශකය. පැහැදිලිද? අර වැඩේමයි වෙන්නේ. හැබැයි දශක තෝරන්නේ මෙතනින් දකුණු පැත්තේ අගයක් තියෙන එක එකතු වෙනවා. ඔච්චරයි. අපි යන් තව කාරණාවක් ඔකේ තියෙනවා. එම සංඛ්‍යාවට දකුණු පැත්තේ අගයක් නැත්නම් කියවන්නකො. එම සංඛ්‍යාවට දකුණු පැත්තේ අගයක් නැත්නම් ඒ කියන්නේ මෙන්න මේ පහ ගාම මොකුත් නැහැ බිඳුව නමනේ. නැත්නම් එකක් එකතු කරන්නේ නැත. ඉස්සෙල්ලා වගේමයි. මේක එකතු වෙන්නේ නැහැ වුණාන. උදාහරණයක් බලමු. ඔන්න මේකේ දශකය හොයන්නේ නැහැ. 3 දකුණු පැත්තේ අගයක් නැහැ. හරි දකුණු පැත්තේ අගයක් නැහැ නේ. එහෙනම් 3මයි දශකය එකතු වෙන්නේ නැහැ. 3 වෙනි දශකය. පැහැදිලි නේද? මෙතන මේ දශකයේ 2 මේ අගයක් තිබුණු හින්දා එක එකතු වෙන 3 වෙනි දශකය වුණා. මෙතන දශකයේ 3 මේ අගයක් නැහැ. 3ට වැඩි නැහැ 3මයි. එහෙනම් 3 වෙනි දශකය. අර 100 තමයි. හැබැයි ඔකේ තව විශේෂ අවස්ථාවක් තියෙනවා දරුවනේ. හොඳේ. මෙන්න මේ දෙක අර සියවස වගේමයි. මෙන්න මේ විශේෂ අවස්ථාව වෙනම අඳුර ගන්න. හොඳේ. අරකේ නැති දෙයක් මේක. 10 ස්ථානය 1 ස්ථානය යන දෙකම බිඳුව නම්. මෙතනත් බිඳුව මෙතනත් බිඳුව. මම උදාහරණයක් පෙන්නන්නම්. 10 ස්ථානය 1 ස්ථානය යන දෙකම බිඳුව නම්. ඔන්න ළමයිනේ මෙතන බිඳුව. දැන් අර ඉස්සෙල්ලා වගේ මෙතන තේරුවොත් දශක නැහැ බිඳුවයි. දකුණු පැත්තේ නැහැ එකතු කරන්න දෙයක්වත් නැහැ. මේක විශේෂ අවස්ථාවක්. මේ දෙකම බිඳුව නම් අර එක විදිහකටවත් හදන්න බෑ. මේක වෙනම මතක තියාගන්න. මේක අනිවාර්යයෙන්ම 10 වන දශකය. ඔහොම තුනක් මොකක්ද දශකය? 10 වන දශකය. මෙන්න මේ උඩ ටික යන්නේ දිගටම අර සියවසයි දශකය එකම විදිහට හොයන්නේ. මෙතන බිඳු දෙක ආවොත් 10 වන දශකය. සියවස වෙනට මම කියලා දුන්නා ඔයාලට. මේ සියවස 19 මේ පැත්තේ අගයක් නැත්තම් 19ම තමයි එකතු වෙන්නේ. දශකයේ දරුවනේ දශකයේ තියෙන තැනත් බිඳුව දකුණු පැත්තේ බිඳුව නම් බිඳුව එහෙම නෙමෙයි 10 වන දශකය. ඔන්න ඕක සුවිශේෂ එකක්. මම සටහනක් විදිහට ලියා ගන්න. ඔතනින් දශකය ඉවරයි. ඔයිට පිටින් දශක ගන්න බෑ ඔයාලට. දැන් ওই දෙකම ඉන්න උදාහරණයක් අප බලමු. පාත වර්ෂ කීවන සියවසේ කීවන දශකයේද සොයන්න. ඔන්න දෙකම හොයමු. දැන් ඔයාම මට ඉස්සෙල්ලම කියන්න සියවස වෙන හැටි. මෙතනින් ගන්න කීයද? 19යි. දකුණු පැත්තේ අගයක් තියෙනවනේ. කීයද? 20යි. මෙන්න 19යි දකුණු පැත්තේ අගයක් තිබේ. එහෙනම් සියවස 20. දැන් දශක වෙන හැටි ඔයාම කියන්න. 10 ස්ථානෙන් ගන්න. එක තියෙනවනේ. දකුණු පැත්තේ අගයක් තිබේ. එන එකට එකතු වෙනව නේද? 2යි. එහෙනම් දෙවන දශකේ. ඔන්න උත්තරය ආවේ. පැහැදිලි නේද? හරි. දැන් මේකට යන්න. ඔයාම කියන්නේ සියවස මට 20යි. දකුණු පැත්තේ අගයක් තියෙනවනේ කීයද? 21 වන සියවස. මෙන්න මෙතනින් ඒ උත්තරේ. මේ 20ට එකතු නැහැ. දැන් දශකේ ඔයාම කියන්නකො මෙතන 10 ඒවා 2යි තියෙන්නේ. දකුණු පැත්තේ අගයක් තියෙනවනේ කීයද? 3 වෙනි දශකේ. පැහැදිලි නේද? මෙතන 2යි. දකුණු පැත්තේ අගයක් තියෙන නිසා 3 වෙනි දශකේ. හරි මේකේ සියවස ඔයාම කියන්න මට. 10 ස්ථානයේ 1 ස්ථානයේ තියෙන 10 ස්ථානයේ 100 ස්ථානයේ තියෙන 10යිනේ. දකුණු පැත්තේ අගයක් තියෙනවා කීයද එහෙනම් ඉන්නේ? මෙතන එකක් එකතු වෙන්න ඕනේ 10යි 11යි. දශකේ හොයන්න. මෙතන බිඳුව. හරි. හැබැයි බිඳුවට මෙහා පැත්තේ අගයක් තියෙනවා. එහෙනම් බිඳුවට එක එකතු කරන්න වෙනවා. මෙතන දශක එකක් වෙන්නේ නැහැ බිඳුවයි. හැබැයි දකුණු පැත්තේ එකක් තියෙන නිසා බිඳුවට එකතු කරන්න වෙනවා. එහෙනම් පළවෙනි දශකේ. පැහැදිලි නේද? ඔන්න බිඳුව. දකුණු පැත්තේ අගයක් තියෙන නිසා එක එකතු කරන්න වෙනවානේ. බිඳු දෙකම આવොත් තමයි 10 වෙන්නේ. මෙතන බිඳුව දකුණු පැත්තේ අගයක් තියෙනවා. බිඳුවට එකක් එකතු වෙනවා. බිඳුව 1යි කීයද? 1යි. මෙන්න ආවි. දැන් මේකේ සියවස ඔයාම කියන්නකෝ. 18ට දකුණෙන් අගයක් තිබේ. ඒ නිසා 18යි 19 වෙනි සියවස. හරිනේ. මෙතන දශකයේ 3 දකුණෙන් අගයක් නැහැ. එන එකතු වෙන්නේ නැහැ 3මයි. දශකයේ 3. ඒ 3ට එකතු වෙන්නේ නැහැ බිඳුවේ දශකයේ 3. ආව නේද? දැන් මේකේ සියවස ඔයාම කියන්නකෝ. සියව 20යි. දකුණෙන් අගයක් තිබේ කීයද? 22 එකතු වෙනවා 21. දශකයේ ඔයාම කියන්න. දශක 2යි. දකුණු පැත්තෙන් අගයක් නැහැ. මොකද වෙන්නේ? එකතු වෙනවද නැද්ද? දෙකට එකතු වෙන්නේ නැහැ. එහෙනම් දශකයේ කීයද? 2මයි. එකතු වෙන්නේ නැහැ මේ. දශකයේ 2. පැහැදිලි නේද? මෙන්න මෙතන අර විශේෂ අවස්ථාවනේ. සියවස තෝරන්න ලේසි. තෝරන්නකො සියවස. සියව 19යි. දකුණු පැත්තේ අගයක් නැහැ. එහෙනම් 19 වන සියවස. ඔය අගයක් එකතු වෙන්නේ නැහැ උනේ 19. අන්න පුතේ මෙතන දශකත් නැහැ. දකුණු පැත්තේ අගයකුත් නැහැ. අන්න බිඳුවෙනි දශකේ හේව නෙමෙයි අර විශේෂයෙන් ගහපු සටහන මේක 10 වන දශකේ. 10 වන දශකේ උතනත් බිඳුව නම් දශකත් බිඳුවක් නැහැ. දකුණු පැත්තේ නැහැ. එකතු කරන්න දෙයක්වත් නැහැ. එහෙනම් බිඳුව 10. බිඳුවෙනි දශකේ හේව නෙමෙයි 10 වෙනි දශකේ. ඔන්නෝක විශේෂයි. උතනමයි පැටලුණොත් අනික් ඒවා අර එකම විදිහට කියයක් කොහොමද? මේක බලමු. මට කියන්නේ සියවස. කීයද?
20නේ. දකුණු පැත්තේ යන්නේ 20 වෙන සියවස. හරිනේ. දශකය දැන් ඔයා දන්නවා කීයද? 0.2නේ. ආය අර එකතු කිරීම මොකුත් නැහැ. 0.2 දශකයක් නෙමෙයි කීයද? 10 වෙනි දශකය. පැහැදිලි? හරි. ඔන්න දශක පාඩමේ ඔච්චරයි කියන්න තියෙන්නේ. පැහැදිලි නේද? ඔක මේ තව පාරක් ඕනනම් බලන්න අර සටහන් ටික ලියා ගන්න. ඒ සටහනට අනුව ඕන අවුරුද්දක් ලියලියා දාලා බලන්නකෝ 10ක් 15ක දවස් තේරෙයි. මෙන්න දැන් ඔයාලට මම විශේෂම පණිවිඩයක් දෙන්න යනවා. මේ පෙන්වන්නේ දරුවනේ ගොඩාක් දෙමාපියන්ගේ ඉල්ලීම මත ගෙදර ඉඳලා ඔයාලට ඉගෙන ගන්න තව ක්‍රමයක් මම හැදුවා. මේ වගේම ක්‍රමය තමයි මේ ඔබට පේන්නේ ප්‍රශ්න පත්‍ර කට්ටල මම සකස් කරන මූල කවර මේ පේන්නේ දුරකථන අංක 2 මම ඉදිරියේදී ඔයාලට ලෑස්ති කරලා තියෙනවා ප්‍රශ්න පත්‍ර 10ක් සහ ඒව සාකච්ඡා කරන වීඩියෝ පට ඔබට තැපෑලෙන් ගෙන්නා ගන්න. ප්‍රශ්න පත්‍ර 10යි වීඩියෝ පටයි. ඔබට පුළුවන් ප්‍රශ්න පත්‍රයකට ලියනවා වීඩියෝ පටයෙන් පිළිතුරු සාකච්ඡා කරනවා බලනවා. හරි දා ගන්නවා වීඩියෝ නවත්තලා අඩුපාඩු හදන ඕන දෙයක් කරන්න පුළුවන්. අනිත් ප්‍රශ්න පත්‍රය ලියවනවා වීඩියෝ පටයෙන් උත්තර බලනවා සාකච්ඡා කරනවා. මම සම්පූර්ණ සාකච්ඡා කරන ආකාරයක තියෙනවා. පියවරෙන් පියවර ඔබ මගේ වීඩියෝ නරඹලා තියෙන මේ විදිහට හොඳයි. ඔබට මේ අවශ්‍ය නම් මෙන්න මේ දුරකථන අංක දෙකට ඔබ දුරකථන ඇමතුමක් දෙන්න ඔබට විස්තර දැනගත්ත හැකි. වැඩි විස්තර මම Facebook එකේ ඔස්සේ සහ YouTube එකේ ඔස්සේ තව විස්තර සහිත දැන්වීමක් දානවා. හොඳයි. එහෙමනම් අදට ඔච්චරයි. ගොඩක් ස්තුතියි.